හයිඩ්‍රොෆේෂල් ප්‍රතිකාරය නියමිත ප්‍රමිතියකට අනුකූලව අප වෛද්‍ය මධ්‍යස්ථානයෙන් ලබා ගැනීමේ හැකියාව තිබේ. ඔබේ සම ස්වාභාවික තත්ත්වය මෙන්ම ගැටලු පිළිබඳ අධ්‍යයනය කර සමට ගැළපෙන පරිදි මෙහිදී වෛද්‍ය නිර්දේශය අනුව වෛද්‍යවරිය විසින්ම ප්‍රතිකාර සිදු කරනවා. හයිඩ්‍රොෆේෂල් එකක් කියන්නේ විශේෂිත වූ මැෂින් එකක් භාවිතා කරලා ඒකේ තියෙන ටූල්ස් මගින් ෆේෂල් එකක් කරන අවස්ථාවක්. මේක නිකම්ම ටූල්ස් එහා මෙහා කිරීමක් නෙමෙයි. මෙහිදී භාවිතා කරන ද්‍රව්‍ය ඒ වගේම මැෂින් එකේ තියෙන ටූල්ස් භාවිතයත් ඔබේ සමට ගැළපෙන අයුරින් කරන්න ඕනේ. සාමාන්‍ය ෆේෂල් එකකදී මුහුණේ මතු පිට සමට පමණක් සත්කාර කළත් හයිඩ්‍රා ෆේෂල් එකකදී ඔබගේ සමේ ගැඹුරින්ම පිරිසිදු කිරීමක්, පෝෂණය කිරීමක්, වියකිරා තිබ්බ සමේ දීප්තිය ප්‍රබෝධමත් බව නැවත ලබා දීමක් සිදු වෙනවා. ඒ වගේම සමේ ඇති රැලි වැටීම අවම කිරීමටත් ඒ වගේම මේ ප්‍රතිකාරය අවසානයේදී තරුණ බවක් ලබා දීමටත් හැකියාව තියෙනවා. දැන් මම තන්න සුවහස ආයුර්වේද වෛද්‍ය මධ්‍යස්ථානය, හෝමාගම.